Hi everyone, welcome to Nimali Delwela YouTube channel. අද මං ඔයාලට මගේ රූම් එක පෙන්වන්න තමයි යන්නේ. එහෙමනම් යමු මාත් එක්ක රූම් ටුවර් එක. මේ තමයි මගේ ඇඳ. මං මේ පින්ක් කලර් එකට ආස නිසා මං බෙඩ් ෂීට්, පිලෝ කේස් ඔක්කොම පින්ක් කලර් එකෙන් දැම්මා. ඉතින් මේක ලොකු රූම් එකක්. ඒ වුණාට මං මෙතන ගොඩාක් බඩු තියන්න ආස නැහැ. ඒකට මං කැමති නැති නිසා පොඩි ප්‍රමාණයක් තමයි ඔයාලට පේනවා. ඔන්න ඔය විදිහේ තමයි මගේ බෙඩ් එක තියෙන්නේ. මෙතන තමයි මගේ ඩ්‍රෙස් මේකින් ටේබල් එක තියෙන්නේ. ඉතින් මේ මං පාවිච්චි කරන දේවල් තියෙනවා මෙතන. ඔයාලට පේනවා ඇති, මගේ විටමින්ස්, එතකොට මගේ බොඩි ලෝෂන් ඒ ඔක්කොම මෙතන තියෙනවා. අනිත් එක තමයි මොන දේවල් තිබුණත්, පුංචි ළමයි, ආසයි වගේම ඕඩි කොලොන් ඒ සුවඳට මං ආසයි. ඉතින් මගේ ළඟ ඕඩි කොලොන් බෝතලයකුත් තියෙනවා. ඊට පස්සේ මේ මගේ කබඩ්ස් වල මෙන්න මේ වගේ පොඩි පොඩි අයිටම්ස් තමයි මම ගොඩාක් එකතු කරගන්නේ නැහැ. උවමනා වෙලාවට ගන්නවා. මේ හරිය තියෙනවා ඇක්සසරීස් ඒ වගේ ඒවා. ඊට පස්සේ මෙතන තියෙනවා බෙහෙත් තියෙනවා විටමින් C. එතකොට මං ලෙඩ වුණාම, පහුගිය ටිකේ ලෙඩ වුණා. ඉතින් ඒ නිසා ඒ වගේ දේවල් තියෙනවා. මං ආසම දේවල් තමයි මේ වගේ ඕනමන්ට්ස් මං එකතු කරනවා. ඉතින් මේ මට ප්‍රසන්ට් හම්බෙච්ච ඒවා. මං මේවට හරි ආසයි. ඕවා තමයි මගේ රූම් එකේ වැඩිපුරම තියෙන්නේ. ඊට පස්සේ මේ මගේ ඒන්ජල්. මම එයාට හරි කැමතියි. ඕවා තමයි මගේ රූම් එකේ, මගේ තව දෙන්නෙක් අමතක වුණා කියන්න. මේ මගේ යාළුවෝ දෙන්න. මේ දෙන්නත් ඉන්නවා. මේ තියෙන්නේ මගේ අල්මාරිය. ඔයාලට පේනවා ඇති මම මේ උඩින්ම තියෙන්නේ වැඩිපුර පාවිච්චියට ගන්න නැති නිසා ඒවා උඩින්ම තියලා තියෙනවා. මෙතන තියෙනවා වින්ටර් ජැකට්ස් ඒ වගේ ඒවා. මේක තියෙනවා මම මේ පාවිච්චි, ඒ කියන්නේ ඉවර වෙච්ච බොටල්ස් මං හරි ආසයි එකතු කරන්න මේවා. පර්ෆියුම්ස් බොටල්ස්. ඉතින් මෙහෙම තමයි මගේ රූම් එකේ තියෙන්නේ. තව තියෙනවා වොචස් කලෙක්ෂන් එකක්. එතකොට සන්ග්ලාසස් ඒවා ඔක්කොම පැක් කරලා තියෙන්නේ බොක්සස් වලට දාලා. ඉතින් ඔහොම තමයි. ඊට පස්සේ මේ පැත්තේ තමයි මගේ ඇඳුම් තියෙන්නේ. ඇඳුනුත් එහෙමයි තියෙන්නේ. වැඩි පාවිච්චි කරන්නේ නැතිව උඩ තියෙනවා. එතකොට ට්‍රවුසර්ස් වගේ නිතරම මං අඳින නිසා ඒවා ටික තියෙනවා මේ විදියට. ඊට පස්සේ ක්‍රොක්ස් තියෙනවා මෙතන. මං ඒවා වැඩිපුර අඳින්නේ නැහැ. අඳින්න හොරයි. ඒ වුණාට ඒවත් මෙතන තියෙනවා. මං ආසම මගේ හෑන්ඩ් බෑග්ස් මේ විදියට තියෙනවා. ටිකයි මෙතන මං ඔයාලට පෙන්නලා තියෙන්නේ. මේ විදියට තමයි තියෙන්නේ. මේ තමයි මගේ ෂූ කලෙක්ෂන් එක. ඩෙක් ෂූස් වලට ගොඩක් ආස නිසා ඒවා තමයි වැඩිපුරම තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ මේක දෙපැත්තෙම තියෙනවා. ඔන්න ඔහොම තමයි මගේ රූම් එක. මේ තියෙන්නේ මගේ බාත්රූම් එක. ඉතින් මගේ රූම් එකත් එක්කම ඔයාලට මගේ බාත්රූම් එක පෙන්නුවා. මේ තමයි වැරැන්ඩා එක. ගොඩාක් වෙලාවට ඉන්න ආසම තැන. ඉතින් එහෙමනම් අද මං ඔයාලට රූම් ටුවර් එකක් තමයි ඔයාලත් එක්ක ගියේ. ඉතින් එහෙනම් අමතක කරන්න එපා නිමාලි දෙල්වල YouTube channel එක subscribe කරන්න. නැවත වතාවක් වෙනස්ම විදිහේ ව්ලොග් එකකින් ඔයාලා හම්බෙන්න යනකම් ඔයාලා හැමෝටම ආදරේ. Love you.